ලෝකයේ දිගම ගඟ මොකක්ද කියලා දන්නවද? ගොඩක් අය කියන්නේ ඇමසෝන් ගඟ කියලා. හැබැයි මේ ගැන ලෝකයේ තවමත් විවාදයක් තියෙනවා. සාම්ප්‍රදායිකව ලෝකයේ දිගම ගඟ ලෙස සැලකෙන්නේ නයිල් ගඟ. නයිල් ගඟේ දිග ආසන්න වශයෙන් කිලෝමීටර් 6650ක් පමණ වෙනවා. මෙය අප්‍රිකා මහද්වීපයේ පිහිටලා තියෙන අතර රටවල් කිහිපයක් හරහා ගලා ගොස් අවසානයේ මධ්‍ය ධරණීය මුහුදට එකතු වෙනවා. පුරාණ ඊජිප්තු ශිෂ්ටාචාර වර්ධනය වීමටත් නයිල් ගඟ විශාල දායකත්වයක් ලබා දුන්නා. ඒ වගේම ගොවිතැන, ජලය සහ ප්‍රවාහනය සඳහා මේ ගඟ ඉතා වැදගත්. හැබැයි දකුණු ඇමරිකාවේ පිහිටි ඇමසෝන් ගඟ ගැනත් විශාල සාකච්ඡාවක් තියෙනවා. සමහර පර්යේෂකයන් ඇමසෝන් ගඟ ලෝකයේ දිගම ගඟ විය හැකි බවත් පවසනවා. ඒ වගේම ඇමසෝන් ගඟ ලෝකයේ වැඩිම ජල ප්‍රමාණයක් ගෙන යයි. ඉතින් සාමාන්‍ය දැනුම ප්‍රශ්නයකදී ලෝකයේ දිගම ගඟ කියලා ඇහුවොත් පිළිතුර ලෙස බොහෝ විට කියන්නේ නයිල් ගඟ.